Recording lah, recording lah, kita Hai Bante, emang perlu subuh dan sana?
Mam prasna tuna kogolan dala tiba kurwa sepan. Isela pelepotan gana putia, pelepotan laga negatna, pelepotan inoni. Mama di prasna diga mata ke dien noni. Mata kianna kurwa si pandemi api da mulin mati en di mona pandemi. Kurwa si andi apa ni di api da mulin mati en pandemi nama mata kian di. Ape pasal? Ape pasal? Then patah biar na, ogollo wedi makalaya, ne? Ogollo wedi makalaya jiwa tenne kota nanti dia ramat biar. Pasal? Pasal itu? Gider? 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 Ne? Wedi makalaya, ogollo ini gider ne? Ila kita wedi makalaya kini boleh itu? Pasal? Pasal? Ne? Orang ini dari ini, noh, ini pasal sebenarnya mak kahal ya, orang datang ni ni pasal. Nih, tapi orang ini kahal ni pasal le, datang kerana, ini tu personal di sana pasal le, anda mana ni? Nih, dan orang ni pasal le dia ada pasal le, tapi ada vivida, yalu, guru guru, ni ada vivida, ada sambandan tu, etik kerana, awas tahu le, apa? Apa katakan ni purwesi ada apa ni? Nih, purwesi ni orang bodoh, mama purwesi. Itu kita ini sahaja memang kami panda ini mulih mem pasal apa pasal lagi yang mampu kita beri. Kalau yang bodoh bodoh jiwite, saya ini kalian katakan ni pasal lagi. Pasal lagi yang kita memang apa itu jiwite ayah, ibu ini, dan malam ini, angkal pawardane ini, usul tahaya ini pasal lagi. Nih, oke. Itu kita mata dengan kian apa purwesi adanya apa ni panda ini ni. Itihas se panda main hari mata kerela mata piar na muka tu itihas se kira piar ni dia. Itihas se kira piar na muka tu purwa se bodo balak piar na mana purwa se bodo balala mata piar na muka tu tapi itihas se kira piar ni dia. Ati takal eh jiwa tu jiwa tu minisungkara tu. Ati takal eh minis jiwa tu. Jiwa tu minisungkara tu rotu soya balaya pada kiri. Oh, atiada kali jiwa tu minisun pilih pada toro-toro soya pala, eva pahedili kiri mitihan sepi ala, mama mitihan sepanda me tu ganal deh, ne? Tapi cuta ka, eka matamai cuta, wenas vidya tu matamai, ogolak purwesi bote nirwajan egal deh, eke prasne agne, ne? Bata purwesi bote pala kian muka deh mitihan sepi ala boh mandu deh lagi. Ite min jiwa tu minisun naun kalau kita Pilihannya terus-terus saya balaya pendiri kiri. Anak hari, purwa sih boleh tiada nama, ati te jiwa tu minisun ha, own kelaki de pilihannya saya balaya, eva pendiri kiri. Tema khalid tu bawa lagi elah diri, nama udaharnya kapi datu. Ati te jiwa te cem minisek tamai wala gamparak, halat diri orang. Ati te jiwa te cem manusek tamai wala gampar. Jadi mana kita balak gambar, jadi tu mahu sih kerap budaya mana kita lama itu mana kita gambar. Apa yang kita raja kini balak gambar, yang kerap budaya mana kita? Bagaimana? Nee, dengan apa yang kita dulu perdana dagat dia, Ruan Valley, Stupa dia nama, Jethwana Stupa dia nama, Abeyagiri Stupa dia nama, Abeyagiri dagat. Jeta mana dagem, Kuan Meli saya dagem,
මට මෙතනින් දරුවෙක් මතකෙන් කියන්න රුවන්වැලි සෑය රුවන්වැලි සෑය දාගැබ ඉදිකරපු රජතුමා දුටුගැමුණු රජතුමා අතීත ජීවත් වෙච්ච මිනිස්සෙක් තමයි දුටුගැමුණු එයා කරපු දෙයක් තමයි රුවන්වැලි සෑය ඉදිකිරීම අපි ඒක ගැන කතා කරන ඉතිහාසය හරිනේ එතකොට පොරවැසි මුතේ තියෙනවා අතීතේ ජීවත් වූ මිනිසුන් හා ඔවුන් කළ කීද පිළිබඳ සොයා බලා ඒවා පැහැදිලි කිරීම තමයි ඉතිහාසය කියලා කියන්නේ හරිනේ දැන් අපේ පාඩම ඉතිහාසෙ නෙමෙයි අපේ කතා කරන්නේ අපේ පාසල ගැන දැන් මට කියන්න ඔබ යන පාසල දැන් මේ දරුවෝ එක එක පාසල් වලට යන එකම පාසල නෙමෙයි Aku belum pelapor tuh dia buat nama pelapor tuh inna ane kau tuh siang tuh siang tuh kau tuh dia lekik nih ke wisata ya tiap hari orang nih dalam baru ada. Enama pelapor tuh wisata ya kata apa tiap orang nih ada baru ada boleh. Ah? Pasal patangan nih itu apa tiap orang? Tengi pelapor tuh dia nih wisata ya. නේද ඒ පෙළපොතේ තියෙන විස්තරයට අනුව ඒ පාසල පටන් ගන්න බලපෑම් හේතුව මොකක්ද 1935 අවුරුද්ද ආණ්ඩුව පාසලක් විදියට ඔව් ඒක තමයි ඒ තියෙන 1935 පටන් ගත්ත පාසලක් කියලා දින මම අහන්නේ ඒ මේ පොතේ තියෙන විස්තරය අනුව පාසල පටන් ගන්න හේතුව මොකක්ද පාසල් යන්න පසුකම් තිබුණු ගමේ ළමයින්නේ අන්න හරියි දැන් ඒ ගමේ ළමයින්ට නගරේ පාසලට යන්න අපහසුතා තිබුණු නිසා හරිද ගමේ ළමයින්ට නගරෙට ගිහිල්ලා ඉගෙන ගන්න ඇති වෙච්ච අපහසුතා නිසා ඒ ගමේ ළමයින්ට පාසලක් ආරම්භ කළ තියෙන්නේ විවිධ කාරණා නිසා පාසල ආරම්භ වෙනවා විවිධ කාරණා නිසා පාසල් ආරම්භ වෙනවා හරිද? දර්ගමේ ළමයින් අධ්‍යාපන ලබා ගන්න අවශ්‍ය දිසා මාසල් ආරම්භ වෙනවා රජයේ ප්‍රතිපත්ති නිසා. නේ? දැන් රජයේ විසින් කරන ගමන අධ්‍යාපන ප්‍රතිපත්ති මත පාසල් ආරම්භ වෙනවා විවිධ කාරණා නිසා. අපි ඊට පස්සේ බලන්න මේ පාසල පටන් ගන්නකොට කවුද ඒකේ ආරම්භක විදුහල්පතිවරයා? පාසල පටන් ගන්නකොට ඒකේ කොච්චර ශිෂ්‍ය සංඛ්‍යාවක් හිටියා? නේ? පාසල පටන් ගන්නකොට ඒකේ කොච්චර ගුරුවරු හිටියා? ඒ පාසල පටන් ගන්නකොට මොන වගේ ගොඩනැගිලිද තිබුණේ? මේ ගොඩනැගිලි කීයක් තිබුණා? නේ? අද අපේ පාසලේ ගොඩනැගිලි කොච්චර තියෙනවා? අද අපේ පාසලේ ගුරුවරු කොච්චර ඉන්නවද? අද අපේ පාසලේ ළමයි කොච්චර ඉන්නවද? දැන් ඒ වගේ තොරතුරු ඕගොල්ලෝ හොයලා තියෙනවා. හොයලා තියෙනවද? නේ? එහෙම හොයන්න ඕනද? ප්‍රශ්න ගොඩක් අපි. නේද? දැන් අපි සමහර අතට ඔයගොල්ලෝ එකේ ඉඳලා ගිහිල්ලා තිනු ওই පාසල. සමහර අතට ඔයගොල්ලෝ මේ ශිෂ්‍යත් විභාගයෙන් පාසල අලුතෙන් ගිය පාසල. දැන් මේ පාසලට ගියාට පස්සේ මේක මගේ පාසලනේ. මගේ පාසල උනාට පස්සේ ඔයගොල්ලෝ මගේ පාසල පටන් ගත්තේ කවදද? පටන් ගන්න හේතුව, පටන් ගන්නකොට තිබුණු ගොඩනැගිලි සංඛ්‍යාව, ශිෂ්‍ය සංඛ්‍යාව, පළවෙනි ශිෂ්‍යයා මේවා පිළිබඳව හොයන්න ඕනේ. හරිද? එතකොට මෙන්න මේ පාසලේ අතීතයේ පිළිබඳව සොයන එක අපි කියන මොකක් කියලා කතා කරන්න ඕනේ අපි පාසලේ කවද්ද පටන් ගත්තේ කවුද ඒකේ මුල් ගුරුතුමා කවුද පළවෙනි ශිෂ්‍යයා මේක ඔබ හොයනවානේ අපි ඒකට මොකද කියන්නේ
අපි ඒකට කියනවා පාසල ඉතිහාසය. එමනේ පාසල ඉතිහාසය. දැන් මට පෙළ පොත බලලා එහෙනම් කියන්න පාසල ඉතිහාසය කියලා කියන්නේ මොකක්ද කියලා. පාසල ආරම්භ වූ දා සිට සිට මේ දක්වා විකාශනය වූ ආකාරය පිළිබඳ තොරතුරු. අන්න හරි. පාසල ආරම්භ වූ දා සිට මේ දක්වා විකාශනය වූ ආකාරය පිළිබඳ තොරතුරු. දැන් පාසල පටන් ගන්නකොට තිබිලා තියෙන චූටි ගොඩ නැගිල්ල. ඒක මැටියෙන් ඉදි කරපු එකක්. වහලට කොලාතු සැවිලි කරලා තියෙන. පාසල පටන් ගත්තේ 1917. අපි හිතමුකෝ. එතකොට දැන් එදා ඉඳලා අද වෙනකොට දැන් විකාශනය වෙච්ච විදිහ 2022 වෙනකොට පාසලේ තත්ත්වය මොන වගේ වෙලා තියෙනවද? ගොඩ නැගිලි කොච්චර තියෙනවද? දරුවෝ කොච්චර ඉන්නවද? කොච්චර මේ උගතුන් පිහිවෙලා තියෙනවද? එමනම් පාසල ආරම්භ වූ දා සිට මේ දක්වා විකාශනය වූ ආකාරයේ පිළිබඳව හදාරණයකට අපි කියන පාසල ඉතිහාසය. හයි මට තව දරුවෙක් කියන බලන්න පාසල ඉතිහාසය කියලා කියන්නේ මොකක්ද? ඔකේ නමුදේ පාසල ඉතිහාසය යන කුමක්ද? පාසල ආරම්භ වූ දා සිට මේ දක්වා විකාශනය වූ ආකාරය පිළිබඳ තොරතුරු. එමනේ පාසල ආරම්භ වූ දා සිට මේ දක්වා විකාශනය වෙච්ච ආකාරය පිළිබඳ තොරතුරු තමයි පාසල ඉතිහාසය කියලා කියන්නේ. නේ? හරි. දැන් මට මෙන්න මේක උත්තරයක් දෙන්න. දැන් අපි පාසල ඉතිහාසය හොයන්න ඉපද. දැන් පාසල පටන් ගත්තේ කවදද? හරිනේ? පාසලේ ආරම්භක ශිෂ්‍යයා කවුද? මේ පාසල ආරම්භ වෙන්න හේතුව මොකක්ද? මේ පාසල පටන් ගන්නකොට ගොඩනැගිලි කීයක් තිබුණා? මේ පාසල ඉතිහාසය. දැන් මේ පාසල ඉතිහාසය පිළිබඳ තොරතුරු ලබා ගන්න තියෙන දේවල් වල අපි මොකද්ද කියන්නේ? පාසල ඉතිහාසය පිළිබඳ තොරතුරු අපි ලබා ගන්නවලනේ අපි ඒකට මොකද්ද කියන්නේ? වචනයක් මූලාශ්‍රය. මූලාශ්‍රය පාසලේ නෙමෙයි ළමයි නේද? පාසලේ විතරක් නෙමෙයි මුදේ. අපි ඕනම දෙයක අතීතය පිළිබඳ හොයන්න භාවිත කරන දේවල් වලට අපි කියන මූලාශ්‍රය. දැන් අපි ගොල් ලංකා ඉතිහාසය හදාරන්න තියෙන මූලාශ්‍රයක් තමයි මොකක්ද? ටකල් කියන්නේ මූලාශ්‍රය. ලංකා ඉතිහාසයේ ආදාරණ දෙන මූලාශ්‍රයක් මට කියන්න. මහාවංශය. මහාවංශය. දීපවංශය. ඒවා සාහිත්‍ය මූලාශ්‍රනේ. අපේ රටේ ඉතිහාසයේ ආදාරණ තියෙන මූලාශ්‍ර. ඒකට ඒ වගේ තමයි ඔබගේ පාසලේ ඉතිහාසය පිළිබඳ හදාරීමට උපකාරී වන දේවල් අපි කියන මූලාශ්‍රය කියන්නේ. නේ? දැන් මට කියන්න දරුවේ ඔබේ පාසලේ ඉතිහාසය හදාරීමට උපකාරී වන මූලාශ්‍ර පහක් මට කියන්න. ඔබගේ පාසල ඉතිහාසය පිළිබඳ දැනගන්න තියෙන මූලාශ්‍රය පහ. පාසලේ විවිධ ස්ථාන ඇති සමුරුපලක. අන්න හරි. පාසලේ විවිධ ස්ථානවල තිබෙන සමුරුපලක. මට කියන්න අපි දරුවෝ සමුරුපලක දැන් කර කියලා. අපි දරුවෝ දන්නවද සමුරුපලක කියන්නේ මොනවද කියලා? උදලන්ත කියලා මට කියන්න. සර් බෝඩ් එකෙන් ලියපු කරුණු වල ඔගොල්ලෝ දැකලා ඇති ඔය පාසලේ සමහර ගොඩනැගිලි වල නේද? ඒ ගොඩනැගිලි වල ওই කළු පාටට නේද කළු ගල් වගේ එකට නේ නමෝ බුද්ධාය කියලා හරි මොකක් හරි වාක්‍යයක් කොටලා අකුරු කොටලා දෙන්නේ ලියලා නෙමෙයි. ඊට පස්සේ අපි දුමු 2020 නේද 5යි 3 නේද මේ මො ගොඩ නැගිල්ල මේ අහවලා විසින් විවෘත කරා කියලා වගේ දේවල් දැකලා තියෙනවද? ඔව් සර්. අසලේ තියෙනවනේ. අන්න ඒව තමයි සමුරුපලක කියලා කියන්නේ. නේ? කාට හරි දරුවෝ මතක නම් කියනවා ඔබගේ පාසලේ වෙලී සමුරුපලක දෙන විස්තරයක් පොඩ්ඩක් මට කියන්න පුළුවන්. ඔව්. පුළුවන්. අඩුතරමේ ඔයගොල්ලන්ගේ පාසලේ මොනවාරි ගොඩ නැගිලා විවෘත කරේ කවදද කවුද විවෘත කරේ කියලා කවුරුත් දැකලා තියෙනවනේ. ඔව් සර්. හරි. අන්න ඒ වගේම සමුරු බලක කියන්නේ.
එතන පාසලේ විවිධ ස්ථානවල තිබෙන එවැනි සමරු පළකවලින් ඔබගේ පාසල ඉතිහාසය පිළිබඳ යම් අවබෝධයක් ඔබට ලබා ගන්න පුළුවන්. හැබැයි මේක එකක් තියෙනවා. දැන් පාසලේදී එක සමරු පළකයක් බලලා ඒකෙන් පාසල පටන් ගත්තේ කවදද? ආරම්භ ගුරුවරයෙක් අහුව ශිෂ්‍යයෙක් කොච්චරද? ඒ ඔක්කොම බලා ගන්න බෑ. නේද? යම් කාරණාවක් ඔබට ඉගෙන ගන්න පුළුවන්. හරි. තව කාරණයක් මට කියන්න පාසල ඉතිහාසය ඉගෙන ගන්න පුළුවන් මූලස්. නගරයේ පුස්තකාලවල පැරණි ලිපි එකක බින්දුර. අහරි. පුස්තකාලවල ඉගෙන පොත්පත් පැරණි ලේඛනවලින් අපිට පාසල ඉතිහාසය හදාරන්න පුළුවන් දැනගන්න පුළුවන්. තවද? ලෝක සටහන් පොත්වලපතිතුමන්ගෙන් හා ගුරුන්ගෙන් ලබාගත හැකි තොරතුරු. අන්න හරි. තාම හොඳ කාරණයක් නේද? විශ්‍රාමික විදුහල්පතිවරුන්ගෙන් හා ගුරුවරුන්ගෙන් ලබාගත හැකි තොරතුරු. ඒවල පුජ්‍යල මූලාශ්‍රය. පාසල ඉතිහාසය අදාරන්න පුළුවන් පාසලේ ඉඳලා විශ්‍රාම ගිය විදුහල්පතිවරුන්ගෙන්. ඒ වගේම ගුරුවරුන්ගෙන්. පාසල ඉතිහාසය ගැන දැනගන්න පුළුවන් අපි ඒකට කියන පුජ්‍යල මූලාශ්‍රය. ඒ පුජ්‍යලයන් තොරතුරු ගන්න. දැන් පොදුවා විවිධ ස්ථානවල දෙන සමරු ඵල. නේ? වන නගරයේ තිබෙන පුස්තකාලවල පැරණි ලේඛනවල තිබෙන තොරතුරු. ඊළඟ විශ්‍රාමික විදුහල්පතිවරු සහ ගුරුවරුන්ගෙන් ලබා ගන්න තොරතුරු. තව දෙකක් මට කියන්න. ලොක්සටාන් පොත් කියන එක අපට පොඩ්ඩක් විධිමත් කරලා අහුවොත් පාසලේ පවත්වාගෙන යන ලිපි ලේඛන එහෙමනේ. පාසලේ පවත්වගෙන යන ලිපි ලේඛනවලින් අපිට පාසල ඉතිහාසය හදාරන්න පුළුවන්. පාසලේ පවත්වන ලිපි ලේඛනවල එකක් තමයි ලොක් පොත. ඊට පස්සේ සිසුන් ඇතුළත් කිරීමේ ලේඛන, ඊළඟ ලකුණු පොත්, සංගණන පොත් නේද? මේ සංගණන පොත් කියන්නේ ලකුණු පොත් කියන්නේ සිසුන් ඇතුළත් කිරීමේ ලේඛන කියන්නේ ලොක් සටහන් පොත් කියන්නේ. මේවා පාසලේ ඉතිහාසය හැදෑරීමට තිබෙන පාසල විසින් පවත්වාගෙන යන ලිපි ලේඛන. දැන් කාරණා අපි ගියා හතරකට. තව එකක් කියන්නද? පාසල් ගොඩනැගිලි. පාසලේ තිබෙන පැරණි ගොඩනැගිලි වදිනවා. පාසලේ තිබෙන පැරණි ගොඩනැගිලි, පැරණි ඡායා රූප නේද? ස්මාරක, ඒ වගේ දේවල් වලින් පාසල ඉතිහාසය ගොඩනගා ගන්න පුළුවන්. ඒ වගේම මුතේ දැන් පාසල ඉතිහාසය දැනගන්න පුළුවන් ලේසිම පාර්ශවයක් තමයි ආදි ශිෂ්‍ය ශිෂ්‍යාවන්. අන්නාරියෝ ආදි ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගේ පාසල ඉතිහාසය දැනගන්න පුළුවන්. විශ්‍රාමගිය විදුහල්පතිවරුන්ගේ ගුරුවරුන්ගේ පාසල ඉතිහාසය දැනගන්න පුළුවන්. නේ? ඒ වගේම පාසල පවත්වන යන ලේඛනවලින් පාසල ඉතිහාසය අපිට දැනගන්න පුළුවන්. නේ? ඒ වගේම පාසල විවිධ ස්ථානවල තිබෙන සමරු ඵලකවලින් අපිට පාසල ඉතිහාසය දැනගන්න පුළුවන්. මොකද දැන් අපි තැනකට ආවා. අපි මුලින්ම කතා කරේ අපි ජීවිතයේ සෑහෙන කාලයක් ගත කරන්නේ පාසලේ. ඒ නිසා අපි බලන්න ඕනේ පාසල ඉතිහාසය. දැන් මගේ දරුවෝ දන්නවා පාසල ඉතිහාසය කියන්නේ මොකක්ද? හරිනේ. ඊළඟට දරුවෝ දැනගත්තා පාසල ඉතිහාසය අපි දැනගන්නේ මොනවයි? අපේ දෙන මූලාශ්‍ර. ඉතින් පාසල ඉතිහාසය දැනගන්න අපිට උපකාරී වෙන මූලාශ්‍ර මොනවද කියලා දැන් ගන්න. පළමුවට මේක දීලා තියෙනවා. හරි. මම යන අපි එදා දීපු ප්‍රශ්නේ. මට දරුවෙක් කියන්න මම දීලා තියෙන පළවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස මොකක්ද කියන්නේ? ඉරෝවා ඉතිහාසය යන කොහොමද කියන්නේ? හරි නේද උඹේ? මම ඔයගලට ප්‍රශ්න තුනක් දාලා තිබුණා. අපිටද කියලා මට කියන්න දෙන්න. ප්‍රශ්න තුනක් මම ඔයගලට දාලා තිබුණා ගොඩක් දවස් වෙනවා. ඒ පළවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස අහ ප්‍රශ්නේ මට කියන්න. ඉතිහාසය යන කොහොමද? අන්න හරි. ඉතිහාසය යනු කුමක්ද? දැන් මගේ පුතාලේ උත්තර ලියලා තියෙන්නේ. මේ ප්‍රශ්නෙට උත්තර ලියලා තියෙන්නේ. ඔව්ද නැද්ද? ඔව්. ඔව්. උත්තර ලියපු ළමයි තියෙනවා මේ හිමින් ඇහෙන්නේ ඔව් කියලා. ඒක උන අනිත් කට්ටිය උත්තර ලියලා නෑවගේ අදහසක් මට එන්නේ. නේ? දැන් උන වැඩ කරන්න ඕනේ පළවෙනි වාරය ඉවරයි. දෙවෙනි වාරේ පටන් ගන්න. හරිනේ? එතන අපි ලියාගමු ප්‍රශ්න ළමයි ගාව නැත්නම් අක්කාර පස්සේ ලියාගන්න. පළවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස ඉතිහාසයේ අලු කුමක්? පොඩි ඉක්මන් කරමු නැත්නම් පොඩි වෙලාවක පැය ගන්න ඕගලන්ට. තමයි දෙනෝපිය රැකියාවල් දෙනවනම් ඕගලන්ගේ උපහාර ටික අරගෙන යන නිසා. හරිනේ? ඉතිහාසයේ අලු කුමක්? දැන් මට දරුවෙක් ආයේ කියන්නේ ඉතිහාසය කියන්නේ මොකක්ද කියලා?
ඉතිහාසය කියන්නේ මොකද්ද කියලා කියන්නේ? අතීතයේදී වත්තු මිනිසුන් හවුම් කළ කීදැ පිළිබඳ තොරතුරු සොයා බලා පැහැදිලි කිරීම. ඒවා පැහැදිලි කිරීම. ලියාගමු අපි ලියාගමු. අතීතයේ අතීතයේ ජීවත් වූ මිනිසුන් හා අතීතේ ජීවත් වූ මිනිසුන් හා ඔවුන් කළ කී දෑ ඔවුන් කළ කී දෑ පිළිබඳ තොරතුරු අතීතේ ජීවත් වූ මිනිසුන් හා ඔවුන් කළ කී දෑ පිළිබඳ තොරතුරු සොයා බලා සොයා බලා ඒවා පැහැදිලි කිරීමයි ඒවා පැහැදිලි කිරීමයි පළවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස මුදී ඉතිහාසයේ අනුකමක්ද හරි ඉතිහාසය කියලා කියන්නේ මොකක්ද කියලා මට ළමයි ඔක්කොම කියන්න බලන්න අතීතයේ ජීවත් වූ මිනිසුන් හා ඔවුන් කල කීදැයි පිළිබඳ තොරතුරු සොයා බලා පැහැදිලි කිරීමයි අන්න හරි අතීතයේ ජීවත් වූ මිනිසුන් හා ඔවුන් කල කීදැයි පිළිබඳ තොරතුරු සොයා බලා ඒවා පැහැදිලි කිරීමයි හරි මට දැන් දරුවෙක් කියන්නේ මම දීපු ඊළඟ ප්‍රශ්නේ මොකක්ද? පළවෙනි ප්‍රශ්නේ දෙවෙනි කොටස මට කියන්න. පාසලේ ඉතිහාසයේ අනුවෙන් අදහස් කරුමේ කුමක්ද? ආ. තමයි ප්‍රශ්නේ ලියාගෙන තියෙනව නේද? ප්‍රශ්නේ ලියාගෙන තියෙනව නේ? දෙවෙනි කොටස මම ප්‍රශ්නේ ලියන්නම්. පාසලේ ඉතිහාසය යනුවෙන් අදහස් කරන්නේ කුමක්ද? ඒක අපි දීපු දෙවෙනි ප්‍රශ්නය. පාසලේ ඉතිහාසයේ යනුවෙන් අදහස් කරන්නේ කුමක්ද? මට කියන්න කවුද? නිතරම අපිට උත්තර දෙන දරුවෙක් නේ කවුද? එනුකනේ එනුකනේ පාසල ආරම්භ වූ දා සිට මේ දක්වා විකාශනය වූ ආකාරය පිළිබඳ තොරතුරුය. ලියන්නේ පාසල ඉතිහාසයෙන් අදහස් කරන්නේ කුමක්ද ලියන්න. පාසල උත්තර ලියගන්න. පාසල
ආරම්භ වූ දාසිත ආරම්භ වූ දාසිත පාසල ආරම්භ වූ දාසිත මේ දක්වා පාසල ආරම්භ වූ දාසිත මේ දක්වා විකාශනය වූ විකාශනය වූ ආකාරය පිළිබඳ තොරතුරුය පාසල ආරම්භ වූ දා සිට මේ දක්වා විකාශනය වූ ආකාරය පිළිබඳ තොරතුරුය කවුද ඉරුක නේද ඉරුක නේද මට කියන්නකෝ මේ ඉරුක කියනවා පාසල ඉතිහාසයෙන් අදහස් කරන්නේ කොහොමද කියලා පාසලක ආරම්භ දාසිට මේ දක්වා විකාශනය වූ පාසල පිළිබඳ ආකාරය පිළිබඳ තොරතුරු අන්න හරි පාසල ආරම්භ වූ දාසිට මේ දක්වා විකාශනය වූ ආකාරය පිළිබඳ තොරතුරු හරි අපි යනවා ඊළඟ කොටස දෙකේ පළවෙනි ප්‍රශ්නේ තුන්වෙනි කොටස දෙකේ මම පළවෙනි ප්‍රශ්නේ තුන්වෙනි කොටස මට දරුවෙක් කියන්න පළවෙනි ප්‍රශ්නේ තුන්වෙනි කොටස මොකක්ද මම දීලා තියෙන්නේ ඉතිහාසය ගැන අපට දැනුම ලබා දීමට උපයෝගී වන සෑම දෙයක්ම ඇදීරවට අදුල පුදුමයි නේ අපි තුන්වෙනි කොටස දීලා තියෙන මොකක්ද ප්‍රශ්නේ කියලා මට කියන්න ඉතිහාසය ගැන අපට දැනුම ලබා ගැනීමට උපයෝගී වන සෑම දෙයක්ම ඇදී ඒකද ප්‍රශ්නේ කියන්නේ ප්‍රශ්නේ එකද නේද? මොකද සර්? පළවෙනි ප්‍රශ්නේ තුන්වෙනි කොටස මොකක්ද මම ප්‍රශ්නේ දීලා තිබුණේ? ඉතිහාසය ගැන අපිට දැනුම ලබා ඉතිහාසය ගැන අපිට දැනුම ලබා ගැනීමට ප්‍රයෝගී වෙන සෑම දෙයක්ම හැදින්වීමට යොදන පොදු නම කුමක්ද? පොදු නම කුමක්ද? නේ? මම ප්‍රශ්නේ යන්නම්. ඉතිහාසය ගැන අපට දැනුම ලබා ගැනීමට ඉතිහාසය ගැන අපිට දැනුම ලබා ගැනීමට උපයෝගී වන සෑම දෙයක්ම හැඳින්වීමට යොදන පොදු නම උත්තර ලියලා දෙන්න ප්‍රශ්නෙට ඉතිහාසය ගැන අපට දැනුමක් ලබා ගැනීමට උපයෝගී වන සෑම දෙයක්ම හැඳින්වීමට යොදන පොදු නම කුමක්ද? ජෙනුලි මට උත්තරයක් කියන්න බලන්න. මූලාශ්‍රය හොඳයි නේද? මූලාශ්‍රය මම පළවෙනි ප්‍රශ්නේ අන්තිම කොටසට යනු දෙයක් පළවෙනි ප්‍රශ්නේ අන්තිම කොටසට යනවා මට දුවෙක් කියන බලන්න දුවෙක් කියන්න පළවෙනි ප්‍රශ්නේ හතරවෙනි කොටස මොකක්ද තියෙන්නේ කියන ප්‍රශ්නේ ඔබේ
Toraturu soya ganimata upakari vana mulasraya pahak nam karanna ne oda prashne hari ne mata uttara liyapu daruwe uttara liyapu daruwe mata kiyanna balanna obe pasala ithihasaya pilibanda toraturu soya ganeemata upakari wana eka mulasraya pasale vividha sthana wathi samaru anna hari pasale vividha sthana wala athi samaru palaka amuliyana liya gatta denama liya ganna oki liya gatta nathi namai liya ganna pasale vividha sthana wala athi pasale vividha sthana wala athi samaru palaka pasale vivida sthana wala athi samaru palaka pahakanu ape neda pahakanu ne loksatahan pot kiyala eka puthi api ara ithihasa kiyalima loksatahan pot kiyala liwwata methendi api liyanna mokak kiyalada pasale pavathwagena yana lipi lekhana kiyala eke warahan athule liyenne eka wada hondaya ena api dewini kiyenawa pasale pasale pavathwagena yana pavathwagena yana lipi lekhana pasale pavathwagena yana lipi lekhana හරිද පාසලේ පවත්වාගෙන යන ලිපි ලේඛන කියලා ලියලා ඉවර වෙලා පුතේ එතන වරහන් දාලා ඒ වගේ ලිපි ලේඛන කීපයක් ලියලා තියාගන්න නේ එවැනි ලිපි ලේඛනයක් මට දවෙන් දැක්ක එකක් තමයි මොකද ලොක් පොත ලොක් සටහන් පොත ඔව් ලොක් පොත තව එකක් කියන්න බලන්න ඒ වගේ එකක් පාසලේ පවත්වාගෙන යන ලිපි ලේඛන වල එකක් තමයි ලොක් පොත අපි වගා කියන්නේ කිසුන් ඇතුළත් කිරීමේ ලේඛනය වරහන් තුලිය දෙයක් කියා සිසුන් ඇතුළත් කිරීමේ ලේඛන සිසුන් ඇතුළත් කිරීමේ ලේඛන තව ලේඛනයක් කියන බලමුදේ ලොක්පොත කියලා එකයි සිසුන් ඇතුළත් කිරීමේ ලේඛන කියලා එකයි තව මොකක් කියන බලන්න ලේඛන හරි නාම ලේඛන ඔව් ඒක තමයි සිසුන් නාම ලේඛන සංගන් ලකුණු පොත් නේද නාම ලේඛන හරි ලකුණු පොත් ලකුණු පොත් ඒ වගේම අනවරන් ලැබුවා ලොකල් උත්තරේද කියන්නේ ආසලේ පවත්වාගෙන යන ලිපි ලේඛන උදාහරණ තමයි ලොක් පොත සිසුන් ඇතුළත් කිරීමේ ලේඛන ලකුණු පොත් සංගණන වාර්තා නාම ලේඛන ඒ වගේ දේවල් හරි තව කාරණයක් පුතේ කියන්නේ මම හොනකරින් පුස්තකාලවල බලන ලිපි ලේඛන චිත්‍ර මගේ
ඕ ගමේ හෝ නගරයේ පවතින පුස්තකාලවල තිබෙන ලිපි ලේඛන හෝ චිත්‍ර මගින් පුළුවන් නෑ ආදි ශිෂ්‍යයන්ගෙන් ලබාගත හැකි තොරතුරු අනේක ලියම අපිට ඒක මතකයන් ලේසියි නේද ඒක මතක තියාගන්න ලේසියිනේ ආදි ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගෙන් ලබාගත හැකි තොරතුරු අනේ ඔන්න ලියනවා මම ආදි ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගෙන් ආදි ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගේ ලබාගත හැකි තොරතුරු අනේ ආදි ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගෙන් ලබාගත හැකි තොරතුරු දැන් අපි කාරණා තුනක් කියලා තියෙනවා තව දෙකක් කියන්න ඕනේ ගුරුන්ගේ ශිෂ්‍යාවන්ගේ ගුරුවරුන්ගේ ඔව් ඒකත් මතක තියාගන්න ලේසියි නේද මම යන්නේ අතර වෙලි ප්‍රශ්න මම හිතේ ඉඳ මන් නිසා පොඩි උඩින් ලියනවා මොකද අපුතගේ විශ්‍රාමික විදුහල්පතිවරුන්ගෙන් හා ගුරුවරුන්ගෙන් නේ ලියමු අපි අංකාරණය විශ්‍රාමික විදුහල්පතිවරුන්ගෙන් හා විශ්‍රාමික විදුහල්පති වරුන්ගෙන් හා ගුරු වරුන්ගෙන් ලබාගත හැකි තොරතුරු අද විශ්‍රාමික විදුහල්පති වරුන්ගෙන් හා ගුරු වරුන්ගෙන් ලබාගත හැකි තොරතුරු මේක ඇවිල්ලා පුජ්ජල මූලාශ්‍ර මේක පුජ්ජල මූලාශ්‍රම හතරක් ලියුවොත් තව එකක් ලියන්න ඕන තව එකක් කියන්න පාසලේ පාසලවට ජීවත් වෙන මිනිසුන් ඔව් පාසලවට ජීවත් වෙන ප්‍රජාව ගැන පාසලවට ජීවත් වෙන ප්‍රජාවගේ පාසලවට ජීවත් වන ප්‍රජාවගේ හරි මොන අපි ලියලා තියෙනවා පාසල ඉතිහාසය හැදෑරීමට උපකාරී වන මූලාශ්‍ර ගොඩක් තියෙනවා ඒවයින් අපි ලියලා තියෙනවා පහ විදූෂකයල බලන්න අපි මේ පාසල ඉතිහාසය හැදෑරීමේදී මහවිත කරන මූලාශ්‍ර පහක් අපි ලිව්වනේ ඒ මූලාශ්‍ර පහ ගැන දෙ බලන්න ආගමික ස්ථානවල නාගයන්ගෙන් ලබා ගන්නා තොරතුරු පාසලේ විවිධ ස්ථානවල ඇති සමරුපලක එකයි තව පාසලේ පවත්වාගෙන යන ලිපි ලේඛන පාසලේ පවත්වාගෙන යන ලිපි ලේඛන ඊළඟට අදි ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගේ ලබාගත හැකි තොරතුරු ශිෂ්‍යාවන්ගේ ලබාගත හැකි තොරතුරු විදුහල්පතිවරුන්ගෙන් ලබාගත හැකි තොරතුරු විශ්‍රාමික විදුහල්පතිවරුන්ගෙන් හා ගුරුවරුන්ගෙන් ලබාගත හැකි තොරතුරු පස්වෙනි කවල යුක්ති පාසලවට ජීවත් වන ප්‍රජාවගෙන් පාසලවට ජීවත් වන ප්‍රජාවන් හරි මේ වගේ ගොඩාක් පෙළ පොතේ දීලා තියෙනවා ඔබගේ පාසලේ ඉතිහාසයේ හදාරන මූලාශ්‍ර මේක පුරවැසි වලත් අපි දීලා තියෙනවා ඉතිහාස පාඩමෙන් දීලා තියෙනවා හරි මේ පස්වෙනි එක කියවන්න පොඩ්ඩක් පස්වෙනි කියුවොත් මේ පස්වෙනි කාරණේද ඔව් සර් පාසල අවට ජීවත් වන ප්‍රජාව පාසල අවට ජීවත් වන ප්‍රජාව හරිද පුතේ හරි සර් මම කියාගෙන ගිය ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ පාසල ඉතිහාසය හදාරන්න පුළුවන් මූලාශ්‍ර අපි ඉතිහාස පාඩමෙත් කතා කරලා තියෙනවා දැන් මොන පුරවැසි පාඩමෙත් කතා කරා ඒ නිසා මොන පාඩමෙන් ඇහුවත් ළමයි උත්තරේ ලියා ගන්න පුළුවන් වෙන්න ඕන හරිද
අපි යනවා පාසලේ ඊළඟ මම දින දෙවෙනි ප්‍රශ්නෙට. දෙවෙනි ප්‍රශ්නේ මට දරුවෙක් කියන්නේ දෙවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස මොකක්ද? පාසලක සංවිධානය ව්‍යුහය කුමක්ද? පාසලක සංවිධාන ව්‍යුහය anu කුමක්ද? මේ අර දෙවෙනි ප්‍රශ්නේ දෙවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස. නේ? දෙවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස අහනවා. පාසලක පාසලේ කියලා ලියා ගන්න. පාසලක සංවිධාන ව්‍යුහය යනු කුමක්ද? නේ? පාසලක සංවිධාන ව්‍යුහය යනු කුමක්ද? ඉස්සර මට කියන්න තේ දැන් මේ වෙනකොට ඕගොල්ලන්ට පාසලේ ස්කෝලේ මේ පොරවැසි වල පළවෙනි පාඩම කතා කරලා ඉවරයිද? නෑ සර්. භාගයක් කතා කරලා? කරා සර්. කරානේ නේ. ගොඩක් දැන් අවසාන හරිය ඇත්තේ. මේ පාඩම හරියට ලේසි පොරවැසි වල තියෙන්නේ මාතම ලේසි නේද? අපි පොරවැසි යෝනේ. එතකොට මේක අලුත් දේවල් මේ ඔක්කොම ලේසිම කාරණා තියෙන්නේ. අර චුට්ටක් පොත කියවන්න ඕනේ. නේ ඉතිහාසෙත් තේමයි පොරවැසිත් තේමයි භූගෝලෙත් තේමයි පොත කියුවේ නැත්නම් ටිකක් මතක තියාගන්න අමාරුයි. භූගෝලින කවුද සර්? අපි මම මේ වගේ වෙලාවක් දාලා ඔයගොල්ලන්ට එකක් හිමින් පොඩ පොඩ කරගෙන යන්න අපිට හරිනේ. අනිවාර්යයෙන්ම මම මේ මාස කියන්නේ අපිට ඔයගොල්ලන් ඉස්කෝලේ යන්න වෙනවා මම කියදී කිව්වා. ඔයගොල්ලන්ගේ වාර ඉවර වෙන්නේ ඔයගොල්ලෝ දැන් 6 7ට යන්න වෙන්නේ ඊළඟ අවුරුද්දේ අප්‍රේල් මාසෙ. හරිනේ? ලබන අවුරුද්දේ අප්‍රේල් නම් ඉන්න වෙනවා ওই පන්තිවල. ඒත් ඒකට ගොඩක් කල් දිනවා. අපි එච්චර කල් යන්න ඕනේ නැහැ දෙසැම්බර් අන්තිම වෙනකොට මේක ඉවර කරගන්න. කොහොම ඉතිහාසයයි පුරවැසි භූගෝලයි. මම මේ පුරවැසි මේක කරන්නේ මේ වගේ මේ ප්‍රශ්න දීලා ඒකට උත්තර ලියවලා එහාට යනවා. ඒක සටහන් ලියන දෙයක් නැහැ කි. ගොඩක් පාස් වෙන දෙයක් නැහැ. හරි. පාසලක සංවිධාන ව්‍යුහය anu කුමක්ද? මට අක්කාල උත්තරේ ලියපු දරුවෙක් මට කියන්න පාසලේ සංවිධාන ව්‍යුහය කියන්නේ පාසලේ පරිපාලන හා පාසලේ පරිපාලන හා සංවිධාන පරිපාලනීය ආකාරය. මට එක මාට වේගෙන් ගියන් කියන නිසා මට එක මාට ඇහුනේ නැහැ. පාසලේ පරිපාලන හා සංවර්ධන කටයුතු සංවිධානයේ වියති ආකාරය. අන්න හරි. පාසලේ පරිපාලන හා සංවර්ධන කටයුතු සංවිධානයේ වියති ආකාරය. හරිනේ? ඔයාගේ ඔබ යන පාසලේ පරිපාලන කටයුතු හා සංවර්ධන කටයුතු සංවිධානයේ වෙලා තියෙන ආකාරය තමයි පාසලේ සංවිධාන ව්‍යුහය කියලා කියන්නේ නේ උත්තර ලියාගත්තු නැති ළමයි ලියන්න උත්තර ලියාගත්තොත් හරි දා ගන්න ඕනේ ලියන්න පාසලේ පරිපාලන හා පාසලේ පරිපාලන හා සංවර්ධන කටයුතු පාසලේ පරිපාලන හා සංවර්ධන කටයුතු හරි පාසලේ පරිපාලන හා සංවර්ධන කටයුතු සංවිධානයේ වී සංවිධානය වී ඇති ආකාරයයි ඇති ආකාරයයි හරි පාසලක සංවිධාන ව්‍යුහය කුමක්ද? ඒක තමයි ප්‍රශ්නේ. අර පාසලක සංවිධාන ව්‍යුහය කියන්නේ පාසලේ පරිපාලනය හා සංවර්ධන කටයුතු සංවිධානයේ වියති ආකාරය.
Then put the butter gave the very plus name, the very person of the hard deal again. Pasale Sangudane, that Penadal Dasma, Sakasta. Oh, Pasale Sangudana, you were. Pasale Sangvidana Vyuhaya Dakvena Dakvena Dala Sahasma. Sir. Oh. Make a web bigger than me. Pardon with it? Make a web bigger than me, sir. May recording naga. Oh, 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 oh. Pasale Sangvidana Vyuhaya Dakvena Dala Sales mark. Sakas karanna. Mata kiyanna meka dala sales mark andapu lama innan. Sir, mang enda sir, taru. Oh, sir. Mata pennan balan. Dala sales mark andapu duwe inno kiyala kiyuwa neda. Irukanang ende naya kiyala olu wanla kiyuwa. Anna hari bohoma lassanai neda kiyanne. Dala salasmak ne. Etara paasale sangvidhana vyuhaya dakkena dala salasmak obalage pelapothe thiyenawa neda? Pelapothe thiyenawa ne? Ah mata pelapotha pellala pennana man daruwe. Anna hari oy kiyanne paasale dala salasma dakkena neda paasale Sangvidhana vyuhaya dakkena dala salasma anne eka andinna. Ne? Eka podak wenas karanna puluwan namai inta neda? Wenas karanna andinna kamme nan e thiyena widiyata wandinna. Ne? Hari dak hari. Ne? Hondai neda? Api dangalika ena handi nathi kattiya adagamu neda? Paasale sangvidhana vyuhaya dala salasma neda? Mama metenin podiyata andinna. Mulinma inne puthe kawuda? Vidwalpati. Make a tiretta. May go to my parcel at the Pradahanam of Bumika. Pradahanam of Charita, my parcel in his shell. Okay, no wool. Who will let the parcel up? Sisters is Shiava. It was a good day out of Palavani. Pantinaika Naika. Pantinaika. නායිකාවන් දැන් මෙතනත් ඉන්නව නේද පන්ති නායක නායිකාව උසර් අන්න හොඳයි නේද සමහර අය පන්ති නායකකම ගන්න ටිකක් කැමති නෑ නේද එහෙමනේ වැඩ වැඩි වෙනවා කියලා නේද වැඩ වැඩි වෙනවා ඉතින් පන්ති නායකකමක් ගන්න නේද එතකොට තමයි අපි නායකත්වර උරු වෙන්නේ නේද බය නැතුව වැඩ කරන්න ඉස්සරහට යන්න Prastavada Muda Dena, Prastavisa the Garda, Pudu in me. Nike Uno, the Panti Nike Nike Aman. Ethan Impala, I never take out there. Shisha Shisha Nike. Shisha Nike Nike Aman. Shisha Nike Nike Aman. Nay, then we pass a Yanakota, Hariata Pondi, Kapala Netta. නේ හරියට නියපොතු ටික අපල නැත්තා ඇඳුම හරියට පිළිවෙලට ඇඳලා නැත්තා උදේට පාසලට ඇතුල් වෙන වෙලාව පොඩ්ඩක් පරක්කු වුණා ඕගොල්ලෝ යන්නේ මේගොල්ලන්ට බයින් නේද නේ කවුද මේගොල්ලෝ ශිෂ්‍ය නායක නායිකාවෝ මගදී ඉඳලා ඕගොල්ලෝ පරීක්ෂා කරලා අඩුපාඩු තිබුණොත් නවත්ත ගන්නව නේද එහෙමද නැද්ද නේ සමහරට ගේ ඔව් සමහරට ගේට්ටුවෙන් එළියේ නේ
Kondi kapal netang, yang gelamnya ada lagi, kondi kapal ini ada, drill nama ini ada, rasa udah kita mau ngapain mana, hari ini, hari ini pas kita ngopi ini, Sreni bahar guru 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 guru, Sreni bahar guru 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 guru, guru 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 Sreni bahar guru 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 Sreni bahar guru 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 Odi panti walna ngiting hari adare panti mara guru tu mara tika-tika lupu panti walde anakoda de tama adare ne tika-tika lupu panti walde anakoda samara lama ite panti mara guru tu mara koda kara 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 ne de panti darue kara dila dakkara di pasale di evene waga giana wene panti mara guru wale panti lama ike lapu nuwa dulu evene waga giana wene panti mara guru wale ne Ini sah ugal lo, panti mara guru tu mata ho, guru tu mie ta ada rei na, ugal lo mudi berada di kara. Itu pun ni tu mie, oh itu ma, ni tu, satu ni kita kadi tu kara, ni tu lo kulo panti wala tu istimewa ini, piri mie daru ini pasal wala, ni tu gehan daru ini cara kini pasal wala, guru lo poti poti, kara daru prasuna etikar na wasal, lo kulo panti wala ma, ugal lo ni, ni ugal lo mudah ini ni tu, api dah mau ugal lo, aguham ugal lo kulo panti wala gehan tema kara ni, mudah ini na. Ansamara guru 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 beria. Ini pasti kau tengok ini. Sari aja vidual berarti. Niyaja vidual pati pati niya. Gimana? Vidual pati niyaja vidual pati. Eta niyaja vidual pati niya. Niyaja vidual pati. Pertinian, niat jadi jual perti, mana kata niat jadi jual pertinian? Kita ni pahala tu dekau dini ni pahala ni je lah. Ini pasti. Sisa naik ke naik tawan, panti naik ke naik tawan. Vidual perti. Vidual perti, vidual perti. Pradhanam charitane paasale paasale pradhanam bhumikavak vidual pati netta vidual patiniya ne vidual pati netta vidual patiniya etara okolange galim sathane dakkala dina depatten thawa paarso dekak vidual pati tumanta sahaya dakwanawa kawuge paasal sangwardana kamituwa Pasal samwardana kami tuai. Sisi sanggame. Adi sisi sanggame ya. Pasal ini tamatma wedaga ansya kondi. Adi sisi sanggame ya. Adi sisi sanggame ya. Anitnya katamai pasal samwardana kami tu. Pasal Sangwardana kami tua. Mama lihat ni kita balakan beri muncul. Vidual pada tu mata depan ting ini dengan pasali sangwida mana viewnya. Pawat tu agan yang dahai ke mana pradhana pandaya dekat ni. Adi sisya sanggamaya ini pasal sangwardana kami tua. Nih, ini budak pasal level. Pasal yang khatet itu keragangan ya di bawah dilasa kan ada orang ni, tahu pahadili? Pasal yang betul keragangan itu mudah, udah ukur lah pasal yang ahli sisa sanggamaya saha pasal sangwardana kami.
ඔයගොල්ලෝ පාසල ඉගෙනගෙන නේද? හොඳ වැදගත් උගත් බුද්ධිමත් පුරවැසියෙක් වෙලා අනාගතේ පුළුවන් ඔබ ඉගෙනගත් පාසලේ ආදි ශිෂ්‍ය සංගමයට බැඳිලා ඔබගේ පාසල වෙනුවෙන් විවිධ සේවාවන් කරන්න. නේද? ඔබගේ පාසල වෙනුවෙන් විවිධ සේවා ඔබට කරන්න පුළුවන්. අනාගතේ ආදි ශිෂ්‍යෙක් විදියට ආස සංගමයට බැඳිලා. හරිද? හොඳයි. අපි යමු ඊළඟ කොටසට වෙලාවගේ රක් දාන්න. ඊළඟ කොටසේ අපි පාසලක සංවිධාන ව්‍යුහය පාසලකට මම ප්‍රශ්න ලියන්නේ පුතේ පාසලකට සංවිධාන ව්‍යුහය අවශ්‍ය වන්නේ ඇයි හේතු දෙකක් ලියන්න මේක පෙළපොතේ මේ ප්‍රශ්නේ තියෙනවනේ පෙළපොතේ ක්‍රියාකාරකම් වල මේ ප්‍රශ්නේ දීලා තියෙනවා නේද පුතේ එකක් දෙන්නේ නෝ තියෙනවද තුන්වෙනි ප්‍රශ්නය මොකද්ද ප්‍රශ්නේ මම අහලා තියෙන්නේ පාසලක පාසලකට මම කියන්නම් පාවා පාසලකට සංවිධාන ව්‍යුහය සංවිධාන ව්‍යුහය අවශ්‍ය වන්නේ ඇයි ආ පාසලකට මේ වගේ සංවිධාන ව්‍යුහයක් අවශ්‍ය වෙන්නේ මොකද කියලා අන්න මේ ව්‍යුහයක් කොහොමද අවශ්‍ය වෙන්නේ දැන් හිතලා කියන්න ඕන උත්තරය පාසලකට මේ වගේ සංවිධාන ව්‍යුහයක් අවශ්‍ය වෙන්නේ ඇයි දැන් පුතේ මෙහෙම නා බලන්නකෝ දැන් ඔන්න දැන් පාසලේ ශිෂ්‍යයෝ ඉන්නේ නේ මම පොඩි උදාහරණයක් ගන්න. දැන් ඕගොල්ලෝ පාසලේ ඉනකොට හිටි ගම මොකද වෙන්නේ? යාළුවෝත් එක්ක රණ්ඩු වෙනවනේ. ඇත්ද? යාළුවෝ රණ්ඩු වෙනවා. ඒක මේ තරහට නෙමෙයි. හිටි ගම පොඩි පොඩි ප්‍රශ්න රණ්ඩු වෙනවා. ඒ කියන්නේ යාළුවෝත් එක්ක රණ්ඩු වුණාම ඒක පාසලේදී ඕගොල්ලෝ එක් කාටද කියන්නේ? පන්තියේ පොඩි මොනවාරි ප්‍රශ්නයක් ඇති වුණොත් ඕගොල්ලෝ කාටද කියන්නේ කියලා මට කියන්න. පන්ති වලට ඔව් දැන් එහෙම හිතාර දැන් ඔක් පාසලේ වෙන හැම එකක්ම ගිහිල්ලා පාසලේ වෙන හැම සිද්ධියක්ම ගිහිල්ලා විදුහල්පතිතුමාට කියන්න ගත්තොත් විදුහල්පතිතුමාට පාසල පාලනය කරන්න හම්බ වෙන්නේ නැහැ නේ ළමයි 100ක් 150ක් ඉන්න පාසලේ නම් ප්‍රශ්නයක් නැහැ ළමයි 10000 1500 2000 3000 ඉන්න පාසල් තියෙනවා නේ ඒකට ලොකු ළමයි ප්‍රමාණයක් ඉන්න පාසලක වෙන හැම දෙයක්ම විදුහල්පතිතුමාට ගිහිල්ලා කියන්න ගත්තොත් ළමයි මේ පුරවරුයි දෙමව්පිය ඔක්කොම වැඩේ අවුල. ඒ නිසා ඔබගේ පන්තියේ ප්‍රශ්නයක් ඇති වුණොත් ඔබ ඒක මුලින්ම කියන්නේ පන්ති නායකයාට. නේ? පන්ති නායකයාට ඒක විසඳන්න බැරි නම් එයා ඒක යන බාධාවක්. ශිෂ්‍ය නායකයෝ ගන්න. එහෙමනේ වෙන්නේ. ඒක ශිෂ්‍ය නායකයාට මේ විසඳගන්න බැරි නම් ඊට පස්සේ මේ ප්‍රශ්නේ යනවා ශ්‍රේණි භාර ගුරුවරයාට. එතනොත් ඒක විසඳුවා නැත්නම් ඊට පස්සම යන්නේ අංශ පහ. ඊට පස්සේ යන්නේ නියෝජ්‍ය විදුහල්පති. බැරි වුණොත් තමයි යන්නේ කාගා? විදුහල්පතිවරයා ගා. එහෙනම් මට කියන්න මේ වගේ සංවිධාන ව්‍යුහයක් තිබීමෙන් පාසලකට ලැබෙන දේ මොකක්ද? කියන්නේ පාසලක සංවිධාන ව්‍යුහයක් අවශ්‍ය වෙන්නේ ඇයි? පාසලේ පරිපාලන කටයුතු පහසු කර ගැනීම මොකටද පාසලේ පරිපාලන කටයුතු පහසු කර ගැනීම ලියන්නේ එක ලියන්නේ එක පාසලකට සංවිධාන ව්‍යුහයක් අවශ්‍ය වන්නේ ඇයි පළවෙනි එක පාසලේ කියන්නේ පාසලේ පරිපාලන කටයුතු පරිපාලන කටයුතු පාසලේ පරිපාලන කටයුතු පහසු කර ගැනීම සඳහා පාසලේ පරිපාලන කටයුතු පහසු කර ගැනීම සඳහා
pasale paripalana katiyutu pahasu karagenima sadaha hari ekak hari eka karanaya utane liya ganna denna kiyanne sir ow class ekek iwerenna otaha mata neda පාසලක සංවිධාන ව්‍යුහය අවශ්‍ය වන්නේ පාසලකට සංවිධාන ව්‍යුහය අවශ්‍ය වන්නේ ඇයි ඒක තමයි පාසලේ පරිපාලන කටයුතු පහසු කර ගැනීම සඳහා දෙවෙනි කාරණේ කියන පුතේ පාසලේ සංවර්ධන කටයුතු Pasale samwardana katayutu vidimap Pasale samwardana katayutu vidimap ha apekshita අපේක්ෂිත සංවර්ධන ඉලක්ක සංවර්ධන ඉලක්ක ළඟාකර ගැනීම සඳහා පාසලේ සංවර්ධන කටයුතු විධිමත් වහා අපේක්ෂිත සංවර්ධන ඉලක්ක ළඟාකර ගැනීම සඳහා අය බලන ප්‍රශ්නේ පාසලකට සංවිධාන ව්‍යුහයක් අවශ්‍ය වන්නේ Demat lama utra liyala tiyenne kiyana balanna paasalakata sanvidhana viyuhayak awashya wanne ai mokada palawena karane paasalakata paasale paripalana katayutu pahasu karaganeema sadaha paasale paripalana katayutu pahasu karaganeema sadaha me sanvidhana viyuhaya thiyenakota paasale paripalana katayutu pahasu karaganna puluwan dewena ekak mudin paasale සංවර්ධන කටයුතු විධිමත් සහ අපේක්ෂිත සංවර්ධන ඉලක්ක ළඟා කර ගැනීම සඳහා පාසලේ සංවර්ධන කටයුතු විධිමත් සහ අපේක්ෂිත සංවර්ධන ඉලක්ක ළඟා කර ගැනීම සඳහා සංවිධාන ව්‍යුහය අවශ්‍යයි නේ දැන් මට කියන්නකෝ මේ දරුවන්ට දැන් අපි අද බ්‍රහස්පතින්දා මම හෙට උදේත් මේ වගේ එකක් කරදරයක් නම් කියන්න සර් අනේ සර් කරදර කරන්න එපා කියලා නේද උදේම හයමාරට පන්තියක් දාලා හතාමට ඉවර කරන්න කමන්නේ කමන්නේ සර් නේ මම මම මේකට දානවා පාඩ මේකට දානවා ප්‍රශ්න නැහැ නේ එර අපි මේ හෙට උදේ කතා කරමු දැන් තව ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා මම අද ඔයගොල්ලන්ට අද මම ඔයගොල්ලන්ට තව ප්‍රශ්න දෙකක් දානවා හරිද පුරවැසි වල තව ප්‍රශ්න දෙකක් හදලා අද දානවා දවල් වෙනකොට ඒකටත් එකේ ප්‍රශ්න ඒ දැන් අද අද ඉතුරු වෙච්ච ප්‍රශ්නේ අයිතුරු ප්‍රශ්න දෙකයි හෙට උදේට අපි සාකච්ඡා කරමු එහෙනම් අපි අදට නතර කරමු නේ කොටර දු එකයි ආනන්දසන තමයි අටවන පන්ති කරන හරි එහෙනම් හැමෝටම සුබ දවසක් ආයි බෝල්ස් හරි සුබ ඉන්න ආයි බෝල්ස් ඇටි කරන්න පුතේ හොඳට එස්කියුස් මී සර් ඔකේ අර පුතේ සර් මම අලුතෙන් ජොයින් වෙන්නේ මුල් මාසෙටිකේ පේපර් ටික ගන්න බැයිද මුල් මාස වල පුතේ මොන ටිකද කියලා මට ඉතිහාසය කියලා දෙන්න වෙන්නේ මේ තාම මේකට මුකුත් දෙයක් හදලා නැහැ මම ඉතිහාසය සර් මට පුතා තරහ නැතුව මැසේජ් එකක් දාලා තියන්නේ දැන් දාන්න නේද
එතන මම දාන්නම් මට අමතක වුණොත් ආයි ආයි දාන්න හරි සිතේ කියලා දාන්න සර් මම ඉත පන්ති ගිහින් මට මේ ඉතිහාසයේ පරණ පාඩම් ටික නිබන්ධන ටික දාන්න හරි කතර කරනවා ආයි බන් සර් ආයි බන් Mm-hmm.